මං නම් හිතන්නේ අපි මේ අනුන් වර්ණ ගන්නනකන් හිටියොත් එහෙම අපි හැමදාම අවර්ණයි. අපිට කවදාවත් වර්ණ ගන්නව ගන්න වෙන්නේ නෑ. මොකද අපේ ජීවිත හදාගන්න එකේ වගකීම තියෙන්නේ අපිට. ඒක කාටවත් වැරදි දාලා කාවවත් විවේචනය කරලා මං කියන්නේ අම්මා තාත්තවත්. ඒ කියන්නේ අම්මා මට මෙහෙම කරේ නෑ, තාත්තා මට මෙහෙම කරේ නෑ, මට හරියට ඉගෙන ගන්න විදිහක් තිබ්බේ නෑ නේද? මට රස්සාවේදි මෙහෙම මට උදව් කළේ නෑ. ඇත්තටම එහෙම කවුරුත්ම බැඳිලා නැහැ අපිට උදව් කරන්න. අපි ළඟ ඉන්න සමහර මිනිස්සු අපිට උදව් කරයි. සමහර විට නොකරයි. අපිට කියන්න බැහැනේ උදව් කරයිමද කියලා. උදව් කරන්නත් පුළුවන්, උදව් නොකරන්නත් පුළුවන්. හැබැයි එහෙමයි කියලා අපිට අපේ ජීවිතේ හදාගන්න නැතුව ඉන්න බෑනේ. අපි අපේ ජීවිතේ හදාගන්න දැනගන්න ඕනේ. ඒකට එක්ස්කියුස් කියලා වැඩක් නැහැ. දැන් හයිවේ එක තියෙනවා නම් ඒකට වාහනයක් ඔයාට දාගන්න බැරි.